හලෝ කොහොමද කස්ටිය මෙන්න මේක පොඩ්ඩක් බලලා ඉන්නකෝ. It was supposed to be a night of thrills and chills for a group of friends, as they decided to spend the night in an abandoned hospital with a notorious haunted reputation. Armed with flashlights and a healthy dose of bravado, the friends cautiously made their way through the hospital's crumbling entryway, anticipation and trepidation mingling in the air. අද කියලා දෙන්න හදන්නේ ඒ වගේ වීඩියෝස් ඔන්න අතේ තියෙන ජංගම දුරකථනය උනත් පාවිච්චි කරලා ලේසියෙන්ම නිර්මාණය කරගෙන වැඩිය දඟලන්නේ නැතුව ගතමන්ට් එකක් හොයාගන්න පුළුවන් විදිහක් ගැන. මේවා YouTube එකට දාන්න විතරක් නෙමෙයි ඊට වඩා වැඩි ගාණක් හොයාගන්න පුළුවන් ක්‍රමයකුත් මේකෙදි කියලා දෙන නිසා අපේ නෝනල මහත්තුරු ටික නෝරදවාම වීඩියෝ එක සම්පූර්ණයෙන්ම බලන්න ඕන. ඒක කියලා දෙන්න කලින් මෙන්න මේකත් කියවලා බලන්න පුතාලා. මම කරන ජංගම දුරකථනයෙන් සල්ලි හොයන්න කියලා දෙන සයිඩ් හසල් තෙරපි සරල පාඨමාලාවෙන් ඉගෙන ගනිපු අවුරුදු 21ක තරුණ දරුවෙක් අපේ ටීම් එකට එපු මැසේජ් එකක් තමයි මේක. මේ වගේ අහිංසක අසරණ දරුවොත් මේකෙන් ඕන තරම් ඉගෙන ගන්නවා ඉගෙනගෙන ගොඩ යනවා. මේක රුපියල් 4999ක් වගේ ඊටාම සුළු මුදලකට විකුණන්නෙත් අන්න එහෙම අයට ගන්න පුළුවන් වෙන්නම තමයි. දැනුම සල්ලි වලට විකුණන එක මගේ බිස්නස් එකක් තමයි. ඒත් සල්ලි හම්බ කරන්න ආසාවෙන් ඉන්න ප්‍රශ්න 10 ගාණක් තියෙන කෙනෙක්ට ගන්න බැරි වෙන ගාණට මම දැනුම විකුණන්නේ නැහැ. ඒ අය ගැන හිතලා තමයි මේ ගාණට විකුණන්නේ. අනික තමයි මේකෙන් මම කියලා දෙන්නේ ඔයාලට මේ රජ වෙල ඔට්ටුණු පළඳින ක්‍රමයක් නෙමෙයි. හැමදාම එක එකාට ණය වෙවි ජීවත් වෙන කනවා කියලා ලෙවනෝගා ජීවත් වෙන තමන් ආස කෑමක් අරන් කණ්ඩ අඳින්න ආස ඇඳුමක් අරන් අඳින්න බැරුව හැඹරෙන මිනිස්සෙක්ට මාසෙට රුපියල් 50000ක 60000ක වගේ අමතර ආදායමක් ඔය අතේ තියෙන ජංගම දුරකථනය පාවිච්චි කරලා උපය ගන්න පුළුවන් ක්‍රම තමයි මේ පාඨමාලාවේදී මම කියලා දෙන්නේ. හැබැයි මේකේ මේ ඇඩ් ක්ලික් කරන ඒවා වීඩියෝ බැලුවම සල්ලි හම්බෙනවා වගේ ගල් පැලෙන පච උගන්නන්නේ නැහැ. ක්‍රිප්ටෝ බයිනරි ෆොරෙක්ස් වගේ මම දන්නෙත් නැති මම කරලත් නැති මම කරන්න අදහසක්වත් නැති දේවල් කියලා දෙන්නෙත් නැහැ. පොඩි ගාණක් ආයෝජනය කරාම වෙන ලොකු ගාණක් ලැබෙනවා වගේ වලටත් වෙන ගහන જાතිය අලුගුත්තේරු දාර බොරු ගැන මම මේකෙදි කතා කරන්නෙත් නැහැ. මේක වෙනම දෙයක් වෙනම පාඨමාලාවක්. පොඩි දේවල් ටිකක් ඉගෙනගෙන ඒ පොඩි දැනුම සල්ලි කරගන්න පුළුවන් විදිය තමයි මේ පාඨමාලාවේ කියලා දෙන්නේ. ගන්න අවශ්‍ය කෙනෙක් ඉන්නව නම් මෙන්න මේ අංකයට WhatsApp පණිවිඩයක් දාන්න. අපි මේ යන්නේ හොල්මන් කතා ගැන වීඩියෝ නිර්මාණය කරන්න. මේ YouTube එක ඇතුලේ ඊටාම විශාල ඉල්ලුමක් තියෙන සැචුරේටඩ් වුන් නැති සුපිරි නිෂ් එකක් තමයි ඒක. මොකද මිනිස්සුන්ගේ කුතුහලය කියන එක කොච්චර කතා ඇහුවත් වැඩි වෙන දෙයක් මිසක් අඩු වෙන එකක් නෙවෙයිනේ. හැබැයි ඉතින් ඔය ස්ටොක් වීඩියෝ කෑලි පුට්ටු කරලා හදන බෝරින් වීඩියෝ වලට නම් කොහොම හැදුවත් views එන්නේ නැහැ. අන්න ඒක නිසා මං හිතුවා ඔයාලට AI පාවිච්චි කරලා කලින් පෙන්වුවා වගේ බලන්න හිතෙන හොල්මන් කතා පිළිම වීඩියෝ හදන හැටි පෙන්වන්න උගන්වන්න. මතකනේ මං කිව්වා මේකට ලැප්ටොප් ඩෙස්ක්ටොප් නැහැ කියලා වද වෙන්න ඕනේ නැහැ. RAM එක 4GB තියෙන ස්මාර්ට්ෆෝන් එකක් විතරක් අතේ තියෙනවා නම් මේ මැච් එක ගහන්න පුළුවන්. ඔන්න බජාරකේ ලැන්ග්වේජ් එකකින්ම කිව්වා. මේ වැඩේ පටන් ගන්න යන්න මිත්‍රවරුනි ක්ලෝඩ් එකට. ඒක නැත්තම් ඔයාලට ChatGPT පාවිච්චි කරන්න පුළුවන්. හරි ක්ලෝඩ් නෑ කියලා ඉතින් මට ඉන්බොක්ස් එකට සෑහෙන මැසේජස් එනවා මගේ WhatsApp එකේ. ක්ලෝඩ් නැත්තම් ChatGPT පාවිච්චි කරන්න. මම AI එකට කියනවා මට හොල්මන් කතා වලට අයිඩියා 20ක් දෙන්න කියලා. ඔන්න අයිඩියා 20 ජෙනරේට් වුණා. එක අයිඩියාස් තියෙනවා. මම ඔන්න ඕකේ මොකක් හරි එකක් තෝරගන්නවා. ඊට පස්සේ මම ක්ලෝඩ් එකට කියනවා මෙන්න මේ a group of friends decided to spend a night in a supposedly haunted abandoned hospital කියන වීඩියෝ අයිඩියා එකට detail script එකක් video prompts දාන්න ඕන sound clips අනම්මනම් ඔක්කොම එකතු කරලා ලියලා දෙන්න කියලා. ඊළඟ විස්තරයට යන්න කලින් මෙන්න මේ මම ටයිප් කරපු prompt එකේ screenshot එකක් දාගන්නකෝ. මම මේ prompt එක දුන්න ගමන් AI එක ලස්සනට scenes 6ක script එකක් ලියලා දීලා තියෙනවා. මේකේ voice narration එක video prompt එක දාන්න ඕන sound effects මොනවද කියලාත් කියලා තියෙනවා බොහොම පැහැදිලිව. දැන් මුලින්ම තියෙන්නේ voice narration එක කරගන්න. ඒකට ඔයාලට ඕනම જાතියේ TTS ඒ කියන්නේ text to speech එකක් පාවිච්චි කරන්න පුළුවන්. මම පාවිච්චි කරන්නේ play ht කියන එක මොකද ගොඩක්ම human විදියට voice එක තියෙන එකක් ඒක. මේකෙන් ඔයාලට characters 12500ක්ම නොමිලේ ලැබෙනවා. ඒකෙන් ඔයාලට සාමාන්‍යයෙන් short videos 10ක් 12ක් වගේ හදා ගන්න පුළුවන්. දැන් අපේ script එකේ තියෙන narration ටික copy කරලා අරගෙන මෙන්න මෙතනින් paste කරගන්න. ඊට පස්සේ voice character එකක් තෝරගන්න ඕන. මෙතන තියෙන samples play කරලා බලලා ඔයාලට ගැලපෙන voice character එක තෝරගන්න. ඔන්න මම මෙන්න මේක තෝරගෙන
ජෙනරේට් කරන්න පටන් ගන්නවා. ජෙනරේට් වුණාට පස්සේ පොඩ්ඩක් ප්ලේ කරලා බලන්න වැරදි තියෙනවද කියලා බලලා ඔක්කොම ඩවුන්ලෝඩ් කරගන්න. It was supposed to be a night of thrills and chills for a group of friends, as they decided to spend the night in an abandoned hospital with a notorious haunted reputation. වොයිස් ඕවර් වැඩ ඉවර කළා අපි හැම සීන් එකටම වීඩියෝ ක්ලිප්ස් හදා ගන්න ඕන. ඒක කරන්න මේ ලෝකේ තියෙන ඕනම જાතියක ටෙක්ස්ට් ටු වීඩියෝ TTV කියන වර්ගයේ AI එකක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඔය runway ML කියනවා, Klingo කියලා තියෙනවා. එක එක જાතියව තියෙනවා. ඕන එකක් පාවිච්චි කරන්න පුළුවන්. මං අද ඔයාලට අලුත් එකක් කියලා දෙන්නම්. මේකට කියන්නේ Hi-Luo කියලා. හරිද? Hi-Luo AI කියලා. මේක one day unlimited free trial එකක් දෙන සුපිරි text to video AI එකක්. ඔයාලට Google account එකක් පාවිච්චි කරලා මේ site එකට register වෙන්න පුළුවන්. එතකොට මෙන්න මෙහෙම තමයි පේන්නේ. මෙතනට දෙන්න ඔයාගේ පළවෙනි scene එකේ video prompt එක copy කරලා අරගෙන ගෙනල්ලා දෙන්න. ඔන්න generate වෙන්න පටන් ගත්තා. මේ Hi-Luo එකේ ඔයාට එකපාරට video prompts 3කට video generate කරගන්න පුළුවන් නිසා මම තව scene දෙකකට අයිති video prompts ටිකත් ගෙනල්ලා copy කරලා දානවා. මෙන්න මෙහෙම දාලා ජෙනරේට් වෙන්න අරිනවා. මේකට ඉතින් විනාඩි 10ක් විතර යනවා. ඒ වගේම ඔයාට ඕන නම් ඔයා ගාව තියෙන ඉමේජ් එකක් උනත් ගෙනල්ලා මේකෙන් ඇනිමේට් කරගන්න පුළුවන්. ඔය Midjourney වගේ platform එකෙන් හදමු. එකම මූණ තියෙන ඔය පින්තූර තියෙනවනේ එකම මූණ තියෙන කතාව ගන්න ඕන නම් ඕගොල්ලොන්ට ඒ ඉමේජස් ටික මේකට දාලා ඇනිමේට් කරලා ලස්සනට වීඩියෝ එක හදා ගන්න පුළුවන්. මං ඉතිරි සීන් ටිකත් අර වගේම හදා ගන්නවා. හරි. මේක මේ ගොඩක් මිලාදික එකක් නෙවෙයි. මාසෙටම $9.99 ඩොලර් 10 යන්නේ. ට්‍රයල් එකෙන් පස්සේ පුළුවන් නම් ඒක ගන්න. ඒකට සල්ලි නැත්තම් ඉතින් හැමදාම නිකන් හම්බෙන ක්‍රෙඩිට් 100 පාවිච්චි කරන්නත් පුළුවන්. හැබැයි එතකොට ඔයාලට එක ජෙනරේෂන් එකකට ක්‍රෙඩිට් 30ක් කැපෙනවා. හරි අන්ලිමිටඩ් නෙමෙයි. එතකොට ක්‍රෙඩිට් 30යි. මොකද ක්‍රෙඩිට් 100 නේ හම්බෙන්නේ. එතකොට වීඩියෝස් 3යි ඔයගොල්ලොන්ට ජෙනරේට් කරගන්න පුළුවන් වෙන්නේ. නැත්තම් හොඳ වැඩේ තමයි හැමදාම අලුත් ඊමේල් එකක් හදලා ට්‍රයල් එක පාවිච්චි කර කර ඉන්නවා. හැමදාම අලුත් ඊමේල් එකකින් ලොග් වෙලා ට්‍රයල් එකෙන් අන්ලිමිටඩ් වැඩ අරගෙන ඊළඟ දවසේ ආයෙ අලුත් ඊමේල් එකකින් වැඩ ගන්නවා. ඕකේ ගයිස්, දැන් යමු අපි මේ ඔක්කොම පූට්ටු කරගන්න CapCut එකට. CapCut එකේ අලුත් ප්‍රොජෙක්ට් එකක් ඕපන් කරගෙන අර වීඩියෝ ක්ලිප්ස් ටිකයි වොයිස් ක්ලිප් ටිකයි ඉම්පෝර්ට් කරගන්න. දන්නේ නැහැ කියලා නම් කියන්න එපා. මම මේ channel එකේ 20 30 පාරකට වඩා CapCut කියලා දීලා තියෙනවා. මුලින්ම ස්ක්‍රිප්ට් එකේ පිළිවෙලට වොයිස් ක්ලිප් ටික ටයිම්ලයින් එකට ඇදලා දාගන්න. ඊට පස්සේ මිත්‍රවරුනි වීඩියෝ ටිකත් ටයිම්ලයින් එකට අර වගේම ඇදලා දාගන්න ඕන. ඔක්කොම සීන් වලට අදාළ ප්‍රොම්ප්ට් වලට වීඩියෝ හදාගෙන තිබ්බට අපිට ඒ ටික මදි වෙනවා. මොකද්ද හේතුව? අපි තප්පර 6 කැලිනේ මේ ක්‍රියේට් කරගෙන තියෙන්නේ. ඒක නිසා එඩිට් කරනකොට දිග මදි වෙන තැන් වලට දාන්න ඔයාලා මේ වීඩියෝ ජෙනරේට් කරගන්න පාවිච්චි කරපු ප්‍රොම්ප්ට් ටික එහෙට මෙහෙට පොඩ්ඩක් වෙනස් කරලා තව වීඩියෝ කැලි ටිකක් ක්ලිප්ස් ටිකක් එහෙම හදා ගන්න වෙනවා. ඊට අමතරව සමහරක් වීඩියෝ ක්ලිප්ස් ස්ලෝ කරාමත් ඒ හිඩස් පිරෙනවා. ඉතින් ඒව ඔයගොල්ලෝ හිතලා කරන්න ඕන. මේක තමයි මම හැමතිස්සෙම කියන්නේ. මම මොනවා කියලා දුන්නත් මේ දේවල් ලස්සනට කරගන්න නම් ඔයාලා ළඟ නිර්මාණශීලීත්වය කියලා එකක් තියෙන්න ඕන. මොකද ඒක මට ඔයාලට කෝස් එකකින්වත් මෙහෙම වීඩියෝ එකකින්වත් කියලා දෙන්න පුළුවන් දෙයක් නෑ. ඒක ඔයාලගේ ළඟ තියෙන්න ඕන දෙයක්.
හරි. මම තව ඇඩිෂනල් ක්ලිප්ස් කීපයක් දාලා දැනට තියෙන ක්ලිප්ස් ස්ලෝ කරලා හදාගත්තට පස්සේ මේකට සවුන්ඩ් ඉෆෙක්ට්ස් ටිකක් දාගන්න ඕන. අපි මේ Claude AI එකෙන් හදාගන්නපු ස්ක්‍රිප්ට් එකේ දීලා තියෙනවා ඒ සීන් එකට ගැලපෙන සවුන්ඩ් ක්ලිප්ස් මොනවාද කියලා. අන්නේ ඉෆෙක්ට්ස් ටික ඔයාලට අප්බීට් වගේ වෙබ් අඩවියක් හරි මික්ස් කිට් වගේ වෙබ් අඩවියක් පාවිච්චි කරලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒවයින් තමයි ඔය භයංකාර ගතිය එන්නේ පොඩි පොඩි ඉෆෙක්ට් දැම්මම තමයි අන්නේ හොරර් ගතිය එන්නේ. සවුන්ඩ් ඉෆෙක්ට්ස් ටිකක් ඩවුන්ලෝඩ් කරගෙන ටයිම්ලයින් එකට ඇදලා අදාළ තැන් වලට දාලා ලස්සනට හදාගන්න. මම පොඩි බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකකුත් දාගන්නවා මේකට. ඒකෙදි අමතක වෙනවා මේකට මතකැතුව ඔටෝ කැප්ෂන් උත් ඔන් කරගන්න ඕන. ටෙක්ස්ට් කියන එකට ගියා ඔටෝ කැප්ෂන් ජෙනරේට් කරගත්තා ඔක්කොටම ඇප්ලයි කරා ගාන්ට ඒ කැප්ෂන් වල සයිස් එක ඇඩ්ජස්ට් කරා නැත්නම් අපේ අර වෝටර්මාර්ක් එක තියෙන තැනට අපි දාගන්න එක වෙනවනේ. අවසාන වශයෙන් මං Canva එකට ගිහින් පොඩි ලෝගෝ කෑල්ලක් හදා ගන්නවා. මොකද මේ වීඩියෝ එකේ වෝටර්මාර්ක් එකක් තියෙනවනේ. ඒක වහ ගන්න ඕනේ. එතකොට තමයි වැඩේ නීට් වෙන්නේ. ඔන්න වැඩේ ඉවරයි. ඔයාලට ඕනනම් මේකම aspect ratio එක වෙනස් කරලා YouTube shorts විදියට, TikTok videos විදියට, ඊට පස්සේ Instagram reels විදියට උනත් හදාගන්න පුළුවන්. අපි බලමු මේ වීඩියෝ කොහොමද අවසානයේට පේන්නේ කියලා. It was supposed to be a night of thrills and chills for a group of friends, as they decided to spend the night in an abandoned hospital with a notorious haunted reputation. Armed with flashlights and a healthy dose of bravado, the friends cautiously made their way through the hospital's crumbling entryway, anticipation and trepidation mingling in the air. As they ventured deeper into the hospital, the friends couldn't help but notice the eerie silence that seemed to permeate every corner, save for the occasional creak of the aged infrastructure. It started with a flickering light, then the temperature seemed to drop suddenly. The friends' laughter and banter gave way to uneasy glances and nervous fidgeting as the supernatural presence made itself known. And then, in the corner of their eye, they saw a translucent figure, drifting silently down the hallway, its features indistinct but its presence unmistakable. Panic seized the group as they scrambled to escape the haunted hospital. Shaken but unharmed, the friends vowed never again to tempt fate by spending the night in a haunted hospital. The mysteries of the abandoned institution would remain, its ghostly secrets forever locked within its crumbling walls. හරි. කොහොමද දැන් මේවෙන් සල්ලි හම්බ කරන්නේ? මුලින්ම ඉතින් YouTube තමයි ඒක හැමෝම දන්නවනේ. ඊට අමතරව TikTok එකේ මොනටයිස් කරපු account එකක් තියෙනවා නම් ඒකෙනුත් පුළුවන්.
earning eligible කරපු Facebook account එකක් තියෙනවා නම් Facebook page එකක් තියෙනවා නම් ඒකෙනොත් මේ content පාවිච්චි කරලා මුදල් හොයන්න පුළුවන්. හැබැයි මම තව YouTube වගේම මුදල් හොයන්න පුළුවන් platform එකක් ගැන දැන් ඔයාලට කියලා දෙන්නම්. සමහර අය නම් අහලා ඇති මේක. මේක තමයි Rumble කියලා කියන්නේ. YouTube එක තරම් මහා ජනප්‍රියත්වයක් නැති වුණාට ඉතාම වේගෙන් ජනප්‍රිය වේගෙන යන platform එකක් තමයි Rumble කියලා කියන්නේ. මේක YouTube එක එයාලගේ content creator කෙනෙක්ට ගෙවනවට වඩා ගාණක් Rumble content creator කෙනෙක්ට Rumble එක ගෙවනවා. Rumble platform එක මාසෙකට මිනිස්සු මිලියන 60කට වඩා භාවිතා කරනවා. ඒ කියන්නේ කෝටි 6ක් මිනිස්සු මේක බලනවා. ඒ බලන්නෙත් වැඩිපුරම ඇමරිකාව. ඒක නිසා ලොකු earning potential එකක් තියෙනවා මේ Rumble කියන එකේ. අනිත් හොඳම කාරණේ තමයි මේක ඇතුලේ වීඩියෝ වලින් මුදල් උපයන්න YouTube එකේ වගේ watch hours subscribers ලා එහෙම specific ප්‍රමාණයක් අවශ්‍ය වෙන්නේ නැහැ. වීඩියෝ එක අප්ලෝඩ් කරලා ටික වෙලාවකින් රිවිව් වෙලා මොනටයිස් වෙලාම තමයි පබ්ලිෂ් වෙන්නේ. Rumble එක ඔයාට සල්ලි ගෙවන්නේ PayPal එකට. $50ක් පිරුණම ඔයාට cash out එකක් ගන්න පුළුවන්. මේකේ account එකක් හදාගන්න එක හරිම ලේසියි. යන්න Rumble එකට ගිහින් sign up කියන එක ක්ලික් කරාම මෙන්න මෙහෙම සරල ෆෝම් එකක් ඔයාට පේනවා. මේක fill කරලා register වුණාම ඔයාගේ email එකට confirmation එකක් මෙන්න මේ වගේ යනවා. email එකට ගිහිල්ලා ඒක confirm කරගන්න. ඒක confirm කරාම ඔයාගේ Rumble account එක හැදෙනවා. දැන් මෙන්න මෙතනට ගිහින් my channels කියන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ create channel කියන එක ක්ලික් කරගන්න. ඊළඟට තියෙන්නේ channel එකට නමක් දෙන්න. නමක් දීලා title එකක්, ඒ කියන්නේ අර පොඩි tagline එකක් වගේ එකක් දෙන්න ඕන. ඊට පස්සේ ඔයා වීඩියෝ හදන niche එක ගැන පොඩි description එකක් ලියා ගන්න ඕන. මෙතන thumbnail කියලා කියන්නේ ඔයාගේ channel එකේ logo එක. backsplash කියලා කියන්නේ ඔයාගේ channel එකේ cover image එක. ඔය දීලා තියෙන sizes වලට Canva එකෙන් ඔයාට මේ දෙක හදාගෙන upload කරගන්න පුළුවන්. social media links, ඒ කියන්නේ Facebook page එකක්, Instagram එකක් මොන හරි තියෙනවා නම් ඔයාලට ඒවයි links උත් පල්ලෙහෙන් දාගන්න පුළුවන්. දාගෙන අවසානයේට create කියන button එක ඔබා ගන්න. එච්චරයි. ආපහු Rumble එකේ home page එකට ගිහිල්ලා විනාඩි 25ක් විතර ඔය මොන හරි බලලා comment කරලා මොන හරි කරලා එන්න. මතක නැති වෙනවා තව පොඩ්ඩක් කියන්න. ඔයාලට PayPal එක connect කරගන්න පුළුවන්. මෙන්න මේ settings කියන තැනට ගියාට පස්සේ account settings වල settings, ඊට පස්සේ payment details වලට PayPal එකේ email address එක මෙතනට දාලා update කරගන්න. ඊට පස්සේ ඔයා නැවත ඔයාගේ channel එක පැත්තට ඇවිත් ඔයාට පුළුවන් මෙන්න මේ උඩ තියෙන එක click කරලා වීඩියෝ upload කරගන්න. ඔයාට channel කීපයක් වුණත් Rumble එක ඇතුලේ හදාගන්න පුළුවන්. account එක ඇතුලේ channel කීපයක් වුණත් ඔයාට හදාගන්න පුළුවන්. අනිත් දේවල් ඉතින් ඔක්කොම YouTube වගේම තමයි. ඔන්න හරිනේ. මේ වගේ වෙනස් සෑහෙන දේවල් ප්‍රමාණයක් මගේ Patreon එක ඇතුළෙත් මම කතා කරලා තියෙනවා. අවශ්‍ය කෙනෙක් ඉන්නව නම් අන්න එතනට ගිහිල්ලා ඒව බලන්න. ඒව වෙනම level එකකින් කතා කරලා තියෙන ඒවා link එක ඇති description එකේ. මේවා සරල සාමාන්‍ය සිංගිති වැඩ. මේක කරගන්නත් බැරි නම් ඉතින් මම මුකුත් කියන්නේ නැහැ. තමන් ගැනම හිතා ගන්න. මීට වඩා digital ලෝකේ වැඩ ගොඩාක් තියෙනවා. ඒකට ඔයාලට දේවල් දෙකක් ඕන වෙනවා. එකක් ඉංග්‍රීසි භාෂාව හොඳට ඉගෙන ගන්න, ලියන්න, කියවන්න, කතා කරන්න, තේරුම් ගන්න ඉගෙන ගන්න. අනික් එක තමයි සල්ලි කරන්න පුළුවන් මොනවා හරි ස්කිල් එකක් හදාගන්න. අනිවාර්යෙන් ඔයාලට දිනන්න පුළුවන්. නැත්තම් ඉතින් හැමදාම එකම ජීවිතේ තමයි පුතේ. එහෙනම් කෝස් එක ඕන අය ඉන්නවා නම් WhatsApp කරන්න. අපි යනවා. ජය වේවා. ගිහින් එන්නම්. යනවා නෙමෙයි. ටටා.